අපි මේ ලෝකෙට එන්නේ අම්මයි තාත්තයි නිසා. ඒත් අපිව මේ ලෝකෙට ගන්නේ දොස්තර මහත්තයෙක්. ඒ දොස්තර මහත්තයා අපි කවුද කියලා දන්නේ නෑ. දැනගන්න උවමනාවකුත් නෑ. කිසිසේත්ම අපි දොස්තර මහත්තයාව අඳුරන්නෙත් නෑ. ඒ විතරක්ද? නාවලා කුණු හෝදලා සීතල යන්න පොරවගෙන තුරුල් කරගෙන ඇවිත් අම්මට බාර දෙන නර්ස් නෝනා, එයා අපිව දන්නවද? අපි එයාව අඳුරනවද? එයාට අපිව එහෙම දැනගන්න උවමනාවකුත් නෑ. අද තව වෙනකන් ඒ කවුද කියලා අපි දන්නෙත් නෑ. අපි හොයන්න යන්නෙත් නෑ. කොටින්ම කියනවා නම් අපිට එහෙම උවමනාවකුත් නෑ. ඔබ දන්නවද මේ ලෝකෙ ඉදිරියට ගලාගෙන යන්නේ ඔය මානව ධර්මතාවය නිසායි. අදටත් අපි මේ මහ පොළොවේ ජීවත් වෙන්නේ අපිව දන්නේ නැති, අපි දන්නෙත් නැති මිනිස්සුන්ගේ උදව් උපකාර නිසායි. ඒ හින්දායි මේ ලෝකෙ මනුස්සයෙක් විදියට ඉපදෙන හැම කෙනෙක්ම මේ ලෝකෙන් යන්න කලින් මේ ලෝකෙට යමක් ඉතුරු කරලා යන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ කියන්නේ ඔය ගුණයට පරපටිබද්ධ ගුණය කියලා. ලෝකෙට යමක් ඉතුරු කරන්න එකතු වෙන්න. ඔස්ට්‍රේලියාවේ බෞද්ධ සංස්කෘතික මධ්‍යස්ථානය ගොඩනගන්න ඔබත් දායක වන්න. නානාවිධ විෂයන්ගෙන් සුපෝෂිත මහාද්වීපික බෞද්ධ පුස්තකාලයට ආධාර කරන්න. ඔබ නොදන්න, ඔබව නොදන්න අනාගත ලෝකයට යමක් ඉතුරු කරන්න එකතු වෙන්න. වැඩි විස්තර දැනගන්න කතා කරන්න, WhatsApp කරන්න. 0401 670 585 0430 070 681 0417 465 120.